මේ as per the question අපිට ගාණ කියනවා නේද මේක විකුණනවා කියලා 1.5 මිලියන් තේරෙනවනේ. දැන් එතකොට අපි දැන් කොහොමද අපි accounting වල බැලුවේ අපි මේ disposal profit එකක්ද loss එකක්ද කියලා selling price minus ඒකේ carrying amount එකත් එක්කනේ බැලුවේ divide කීයක් අතර මේක වටිනවද සහ විකුණන්නේ කීයද in taxation also same the scrap value is 1.5 million but in the selling date how much it's worth මෙන්න මෙච්චරයි වටින්නේ written down value එකනේ වටින්නේ මේ this equal this හරිද තේරෙනවද loss එක ගන්න then we have a loss on disposal loss the asset we are selling 1.5 million but it is greater than that double than greater කියන්නේ ලක්ෂ මිලියන 30කට වඩා වටිනවා sorry ලක්ෂ මිලියන 3 මිලියන්ට වඩා වටිනවා 3.16 something that එතකොට දැන් අපි tax loss on disposal කියලා මෙතනත් එකක් ඇඩ් කරනවා දැක්කනේ අපි depreciation allowance claim කරා ඒක තේරුණානේ විහාර අවුලක් නැහැනේ ඔව් ඒක හරි සහ හරිද ඊට පස්සේ අපි දැන් මේ disposal එකේ අපිට gain එක අපි මේ දැන් හොයන්නේ මොකද්ද taxable profit එකනේ taxable profit එක හොයන ඉඳන් අපි tax profit එක ගන්න ඕනේ tax හොයන්නේ taxable profit එක නිසා accounting profit එකට නෙමෙයි එතකොට tax loss එකක් අපි තියෙනවා ඒක අපි cash outflow එකක් විදිහට සලකනවා මොකද අපිට ඒක නිකන් ඒක අපි මේ ගානේදී තේරෙනවා අපිට in taxation we can claim no that's why that tax loss on sorry capital allowance we can claim in taxation ඒකයි මේ cash outflow එකක් විදිහට දැම්මේ tax loss එකකුත් අපිට claim කරගන්න පුළුවන් නේ මොකද අපිට අපේ loss එකක්නේ හරිද එතකොට අපි ඊට පස්සේ ඔක්කොම ටික දැම්මට පස්සේ cash inflow minus cash outflow අපිට මේක එනවා total cash outflow එනවා හරිද loss on disposal එකත් එක කොහමද මේකද ඒක ගත්තේ මේ තියෙන්නේ selling price minus written down value. ඉතින් selling අපි විකුණන්නේ අවුරුදු 5 වෙනි අවුරුද්දේ. ඒතර selling price scrap value එක ගානේ දීලා තියෙන එක දෙනවා අපිට ගානේ මේ 1.5 million. sold at 1.5 million. හරිද? ඔතන මේ profit එකක් આવොත් ඒ cash inflow නේ. inflow එකක් විදිහට දානවා. අන්න හරි. මොකද අපි taxable profit එක හොයන්නේ දැන්. if the loss එකක් cash outflow විදිහට consume කරනවා නම් assume කරනවා නම් consume නෙමෙයි assume කරනවා නම් profit එකක් අපි cash inflow එකක් විදිහට දානවා. මොකද ඒක අපි tax liable නේ. ඒකට අපි tax ගෙවන්න එපා. නේද? හරි. හරි. දැන් අපි ඔක්කොම හෙව්වට පස්සේ total cash inflow වලින් outflow අඩු කරාට පස්සේ අපිට එනවා sorry මෙතන total cash outflow එනවා. total cash outflow කියන්නේ මේ set එකේ එකතුව. මෙතන මම එකක් අරන් පෙන්නොත් 5.8 million ද තියෙන්නේ කියලා බලමු. this plus this plus this. මට සිරි මොකක්ද දෙන්නේ? හරි 5.8 billion එනවනේ minus. මොකද cash outflows ටික අපි ගත්තා. දැන් අපි cash inflows වලින් outflow එක අඩු කරාට පස්සේ අපිට එනවා taxable profit එක. ඒකත් හරිද? හරි. මේක ඉතින් පුළුවන් එක මම එකක් පෙන්නුවොත් cash inflows අපිට තියෙනවා මෙච්චරක් and outflows all together we have outflows මෙච්චරක්. එතකොට මේ 1300ක් කියන මෙතන මේ taxable profit loss එකක් අපිට තියෙන්නේ year 1 එකේ. year 1 and 2 අර note එකේ තිබ්බනේ. තේරෙනවද? ඔව්. හරි income tax අපි ගෙවනවා based on how many percent 30% half of the income tax එකෙන් භාගයයිලු අවුරුද්ද ගෙවන්නේ half of the tax payable in the year it which arises the balance is paid the following year කියන්නේ next year I cannot DA has sufficient taxable profit from other parts of its business to enable the offset of any pre-tax losses ඒක තමයි කියන්නේ අපිට මොකක් හරි අවුරුද්දක tax loss එකක් තියෙනවා ඒක අපිට tax profit එකක් එක්ක claim කරගන්න පුළුවන් ඒක අපි දන්නවනේ right ඇත්තටම කොත් ගන්න දැන් අපිට ඉවර වෙන්න වගේ ළඟයි හරිද දැන් මෙතන අපිට ඊට පස්සේ ඇත්තට මේ ගන්නට වෙලා යනවා අපි එකයි practice වෙන්න ඕනි කියන්නේ 5 times practice වෙන්න දැන් income tax එක හොයන්නේ කොහොමද මේකට 130 ඒක තේරෙනවනේ මෙතන ඇයි plus කියලා දාලා තියෙන්නේ මොකද if we have a tax loss tax profit එකක් නෙමෙයිනේ තියෙන්නේ taxable loss එකක් we save tax payment නේ අපි save කරගන්නවා tax ගෙවන්න තියෙන එකක් නේද so in the NPV we assume saving of something a cash inflow to the firm ඒ කියන්නේ යම්කිසි දෙයක් අපිට save වෙනවා නම් in NPV we assume that is a cash inflow to the firm
මේ ප්‍රොජෙක්ට් එකට. ෆර්ම් නෙමෙයි ප්‍රොජෙක්ට් එකට. හරිද? දැන් ඒකයි මේ බලන්න මේ අවුරුදු වල රින මේ අවුරුදු වල ප්ලස් ඇයි මේ කෑෂ් අපිට ටැක්සබල් ලොස් එකක් නේ තියෙන්නේ. ලොස් එක මත අපි ගෙවන්න ඕන ටැක්ස් ටික අඩු වෙනවනේ. ඒතර අපි යම් කිසි දෙයක් අඩුවීමක් කලකන්නේ කුදල් ගලා ඒමක් විදියට. තේරෙනවද? හ්ම්. මේ දැන් ඔයගොල්ලෝ කරගෙන යනකොට කෙලින්ම හිතන්න එපා ඉන්කම් ටැක්ස් එක ගන්න. මේකෙන් 100ට බලන්න ලොස් එකක් නම් පොසිටිව්. මේක පොසිටිව්. මේක නෙගටිව්. තේරෙනවද මේක මේ ආරම්භයේ මේකෙන් 130ක්. right? මේන්නේ 6,75,506යි රවුන්ඩින් ඔෆ් කරලා තියෙන්නේ. හරි නේද? මේකත් හරිනේ. ඉන්කම් ටැක්ස් එක ඉෂුව එකක් නෑනේ. හරි. But we can't recognize the entire tax payment as that year tax expense. Why? As per the question, half of the tax payable payment in year which arises, the balance is paid on following year. ඒ කියන්නේ year 1 එකේ අපි ගෙවන්නේ නැහැ. ඇත්තටම අපිට save එකක් වෙන්නේ. මොකද year 1 we have a tax loss no. 1,95,000යි. Working number 3, go to the working number 3. Tax payment here. We can go as per the question, half of the tax payment paid on year which arises, the balance is paid on following year. Income tax expense මේක copy කරේ කොහෙන්ද? as කොහෙන්ද මේක ආවේ අපිට? මෙතනින්. මේ තියෙන්නේ 3,90,000යි 6,63,000යි blah blah blah. හරිද ආවනේ? ඒක තේරුණානේ? මේක step by step අපි යන්න. අවුලක් නැහැනේ ඩිවයින්නේ. නෑ නෑ. In as per the question, it mentioned that tax will be paid half of the year which arises, the remaining on following in year 1. දැන් අපිට ඇත්තටම year 1 එකේ තියෙන tax loss එකක් මම ආයෙ කියන්නේ මේක ටිකක් පැටලෙන හින්දා year 1 එකේ තියෙන tax loss එකක්. So that is the cash inflow to the firm. ඒ කියන්නේ 3,90,000න් භාගයයි. year 2 එකේ කොහමද? මේ 3,90,000 ඉතුරු භාගය. ඒ කියන්නේ 1,95,000 plus 63,300න් ඉතුරු භාගයයි 31,650යි. තේරෙනවනේ? year 3 එකේ කොහමද? year 2 එකේ 31,650යි. year 3 එකේ 2,53,043න් භාගයක්. තේරෙනවද? මේ 2,53,043න් භාගයක්. 1,26,552යි. දැන් මෙතන අපි ඉන්කම් ටැක්ස් පේමන්ට් එක තමයි මේ හොයාගන්නේ මේ. ඇයි මේ මෙතන දාලා තියෙන්නේ? ඉන්කම් ටැක්ස් payment or saving. මං කිව්වනේ if we have a taxable loss, we save tax expense. That is we assume as a cash inflow to the firm. තේරෙනවද? මේ මෙතන බලන්න in year 1 and 2 the project has taxable losses. Accordingly the project creates tax saving. So අපි loss එකක් හින්දා tax ගෙවන ගාන අඩු වෙනවා. We save the tax payment. Creates tax saving in these 2 years. Remember, when you have tax losses, the tax losses are allowed to offset against the tax expense. Therefore, in year 1 and 2, the project enable to save tax payment, which is a relevant cash flow. Right? මේක තේරෙනව නේද? year 4 වල කොහමද ගන්නෙ? year 3 වල භාගයයි. මේ 5,79,885න් භාගයයි. තේරෙනව නේද? අවුලක් නැහැනේ. මෙහෙම ගත්තා. ඇයි year 6 කොලම් එකක් මෙතන ඇවිල්ලා තියෙන්නේ? කියන්න බන් ඩිවයිඩ්. ඇයි year 6 ඇවිල්ලා තියෙන්නේ? මේ ප්‍රොජෙක්ට් එක year 5 years ප්‍රොජෙක්ට් එකක් නේ. ආ? එකේ නද half. අන්න හරි. year 5 එකේ another half කියන්නේ 6,75,000 මේකේ. ඒකත් පෙන්වන්න ඕනේ. මේ ඒක පෙන්නන්න මොකටද? ඔව් පෙන්වන්න ඕනේ. පෙන්වන්න ඕනේ. right year 6 මේ ඒකනේ මේ year 6 ඇවිල්ලා තියෙන්නේ මේ year 6 ඇවිල්ලා තියෙන්නේ මේ year 6ක් ඇවිල්ලා තියෙනවා දැක්කද year 6 එකේ තියෙන අර payment එක මේ tax මම හිතන්නේ 3 ලක්ෂ tax payment එක තියෙන්නේ මම හිතන්නේ මේ net operating ඔය ටැක්ස් පේමන්ට් එක තමයි. මේක ටිකක් complex මම නැහැ කියන්නේ අතන මටත් පැටලෙනවා tax payment අපි මේක done හරි නේද අවුලක් නැහැනේ කහ පාට හැර වෙන පාටක් ඇත්තෙම නැද්ද? ඇත්තටම මට ඒක දුලච්ච තියෙනවා මට ආස කහ පාට right හරිද but දැන් අපි මෙතන අපි taxable profit එක හොයන්න අපි taxable profit එක හොයන්න මොකක්ද අපි කරේ මෙතනින් අඩු කරලා tax කොහොමත් මේ cash outflow නේ variable cost එක කියන අපි එළියට ගෙවන්න ඕනේ නැද්ද ඔව් fixed cost එකත් අපි එළියට ගෙවන්න ඕනේ නැද්ද ඔව් but අපි all together අඩු කරලා tax depreciation allowance and tax loss on disposal අපි ඒක එළියට ගෙවනවද ඔය අපි taxable profit එක හොයන purpose එක හින්දානේ ඒක අඩු කරේ නේ but අපි ඒක එළියට ගෙවනද කාර්ය පාර යන මිනිස්සුන්ට අපි මේ අපේ depreciation allowance කියලා කීයක් හරි ගෙවාගෙන යනවද
ගෙවන්නත් පුළුවන් ඉතින් කැමතින. පිස්සු වගේ නම් ඔයාට වගේ නම් ගෙවන්න පුළුවන්. හරිද? දැන් ඒකයි මේ තියෙන මේ ටැක්ස් ඩිප්‍රිසියේෂන් ආයෙ ඇඩ් බෑක් කරන්න ඕනේ. මොකද දැන් අපි මේ ඔපරේටිං කෑෂ් ෆ්ලෝ එක හොයන්න යන්නේ. මේ නෑ මේ බලන්න ටැක්ස් ඩිප්‍රිසියේෂන් මේ සෙට් එකම ආයෙ ඇඩ් බෑක් කරනවා මේ. වෙන මුකුත් බයිලා දාලා නැහැ මේ මොකද්ද when computing the tax අයි අපි ඒක ටැක්ස් එක අඩු කරේ මොකද අපි taxable profit එකනේ ටැක්ස් ගෙවන්නේ අන්න ඒ purpose එක but දැන් අපි ටැක්ස් එකත් හොයලා ඉවරයි දැන් අපි operating cash flow එක හොයන්න ඕනේ right දැන් මෙතන තියෙනවා මේ when computing the taxable profit tax depreciation was deducted accordingly when computing the net cash flows net operating cash flows this should be added back as tax depreciation is not a cash flow. We are not paying to the outsiders. That's why we want to add back that one. හරිද? Similar as tax loss on disposal, when computing the taxable profit, loss on disposal was deducted. Accordingly, when computing the net CF, that should be added back. That as not a cash flow. So you want to add back. Here, you add back. In here, when computing the taxable profit, you deducted it. But when computing the operating cash flow, you want to add back again. හරිද? හරිද? divine තේරෙනවද? ඔව් හරි. තේරෙනවා. right. දැන් අපිට net operating cash flows හොයන්න ඕනේ. How to find that? කොහොමද හොයන්නේ? The net operating cash flows අපි ගන්නෙ කොහොමද? දැන් අපි මෙතන හෙව්වා cash අපිට දැන් මෙතන ආවනේ total cash outflow එක ආවා. අපි taxable profit එක හෙව්වා, tax expense එකත් හෙව්වානේ, tax payment එකත් හෙව්වා. tax depreciation ආය add back කරානේ මේ 1 ලක්ෂ B19 කියන්නේ මොකක්ද? taxable profit එක ගත්තා B23 tax payment එක අඩු කරා ඒකෙන් plus B25 කියන්නේ මේක. ඒ tax payment එක අපි ගෙවන්න ඕනේ. මේක හොයන්නේ කොහොමද? taxable profit එක ගත්තා සහ මේකෙන් income tax අපි ඊ අවුරුද්ද ගෙවන්නේ කීයද 1,95,000ක් අඩු කරන්න ඕනේ. තේරෙනවද? මෙතන 1,95,000ක් අඩු කරන්න ඕනේ. tax payment එක සහ අපිට tax depreciation කියලා අපි add back කරා. මේක අඩු කිරීමක් නෙමෙයිනේ. sorry මම මේ formula එක දැම්ම වැරදිද කොහෙද? මේක එන්නේ. තේරෙනවද? හරිද? අපි එතකොට පළවෙනි එකේ tax payment එක කරනවානේ. ඔව් tax Loss payment එකක් එකත් කරනකොට ඇයි ඒ අවුරුද්දේ loss එකක් නෙමෙයි අපේ save එකක් මේක. tax inflow එකක් ඔව්. මේක. ඒතර ඒක අපි minus නෙමෙයි මෙතන අයියෝ තේරිලා නැද්ද කොහෙද? දැන් මෙතන අපි cash inflow එකක් විදියට ගත්තේ divine. මොකද අපි tax save එකක් නේ. මෙතන මේ year 3 කියන තමයි minus 4 loss ආවේ. තේරෙනවද? හරි. ඒතර දැන් අපි ඒක කොහොමද හෙව්වේ? taxable profit එක ගන්න. taxable profit එක ගත්තා plus අපි income tax විදිහට ඇත්තට මෙතන ගෙවන්නේ නැහැ. මං කලින් ගෙවනවා කියලා කිව්වද කොහෙද? sorry ගෙවන්නේ නැහැනේ පළවෙනි අවුරුද්දේ මොකද tax loss එකක් නේ plus. again you want to plus this. Then you will ended up with this net operating cash flows. හරිද? මේ similar as year 2. මං year 2 එකෙත් පෙන්නනා. taxable profit this plus income tax this plus this. මේන්නේ එනවද? විහාර තේරෙනවද? year 3 බලන්න. year 3 taxable profit is this but you are paying tax this much plus tax depreciation won't add back. මේන්නේ තේරෙනවද? divine, are you there? Yes, yes, In year 4 taxable profit is this and you are paying tax worth of this plus this. Mean, but in year 5 the taxable profit is this but you are paying tax is this. sorry මොකද්ද මේ උනේ? tax depreciation එකක් නැහැ එතන. මේ disposal loss එක අපිට තියෙනවා. ඒක add back කරන්න එපා ආයි. තේරෙනවද? මෙතන taxable profit එක මේක plus මේකේ tax payment එක අපි කරනවා මෙච්චරක් plus අපිට මේක හම්බෙනවා මේ. මේක මොකද අපි cash inflow එකක් විදිහට සලකනවානේ මතකද?
since that reduce the tax payment. මොකද tax loss එකක්නේ. මොකද ඇයි අපි cash inflow එකක් විදිහට සැලකුවේ? මොකද in taxable profit එක calculate කරද්දී අපි ඒක අඩු කරා. මොකද tax එකේ අපිට ඒක claim කරගන්න පුළුවන් but it not a cash flow. මේ when computing the taxable profit the tax loss was deducted accordingly when computing the net operating cash flow that should be add back. තේරුණාද? අර නිකන් ඩිප්‍රිසියේෂන් වගේ තමයි. ඔව්. නෑ මෙහෙමයි. උතන මේ ෆෝමැට් එක ටිකක් පැටලෙනවා. මටත් පැටලෙනවා. මම මගේ ෆෝමැට් එකට යන්නේ. කොහොම කරත් ඔයා taxable profit එක මේ විදිහට තමයි හොයන්න ඕනේ. හරිද? tax loss එක මේ ආය add back කරන මොකද ඒ cash flow එකක් නෙමෙයි හින්දා. ඒතකොට මේක ආපු විදිහේ තේරෙනවනේ. ඉතින් මේ අවුරුද්දේ කෙලින්ම cash inflows මොකුත් නෑ outflow එකක් තියෙන්නේ මේක. ඒක තේරෙනවනේ මේ similar like this. හරිද? එතනම ගාන අපි ඉවරයි. දැන් මේ operating cash flows ටික ගිහිල්ලා plug කරනවා අපි කොහෙටද? මෙතනට. මෙතින් operating cash flows add back. හරිද? තේරෙනවද? Then now we done and dusted the question. We take in the net cash flows. Net cash flows. Net cash flows. Cash inflows. එතකොට ශකීර අතනේ මේ 1500ක් එකතු කරලා තියෙනනේ ස්ක්‍රැප් වැලියු එකනේ. ඔව්. ස්ක්‍රැප් වැලියු එක අපි ගත්තද උනවට? අතනදී ගත්තනේ. කොහෙද ගත්තේ අපි? මෙතන අපි ගත්තා ඒක. ඒක අපේ cash inflow එකක්නේ year 5 එකේ. අපි taxation අපි scrap value නෙමෙයිනේ ගන්න ළමයා. අපි එතන බලන්නේ tax අපි දැන් tax ගෙවන්නේ අපි අපිට ලාභෙටනේ අපි ගෙවනවා අපිට විකුණුම් මිලට ගෙවන්නේ නැහැ නේද? විකුණුම් මිල 1.5 මිලියන්. තේරෙනවද? ඒක තේරෙනවද? but අපේ මේක වටින්නේ කීයක්ද? 3 point ගාණක් වටිනවා. ඒතර අපිට loss එකක් තිබේ. loss එක අපිට in tax we can claim. Can you remember? හරි. මේක පැටලෙනවා. එකයි කිව්වේ multiple times practice is required. මේක කෙන හින්දායි මම මේක කරේ. මං කිව්වව තේරෙනවද දන්නේ නැහැ. කරන්න දෙයක් නැහැ. ඉතින් මට පුළුවන් උපරිම විහාරට තේරෙන්නේ නැද්ද දන්නෙත් නැහැ. තේරෙනවා. හරිද? දැන් ඉතින් ගාන ඉවරයි. net cash flows ගන්න මේවා අඩු වැඩි කරලා ගන්න පුළුවන්. ඒවා ඉතින් maths නේ. ඒක ගත්තට පස්සේ දැන් අපේ discounting factor එක මම එකක් පොඩ්ඩක් කියලා දෙන්නම්. discounting factor එක විදිහට 12 ගන්න කියලා කියනවා මේගොල්ලෝ. නේද? ඔව්. ගාන ඉවරයි. අපි දැන් මේක close කරලා දාමු. මොකද්ද ශකීර අර වාගේ මොකද්ද? ෆිෂර් ඉක්වේෂන්? අරගත් නේ. official equation. අපි ඒවයි ගානක් මම CA වල තියෙනවා. දැන් එක දිගට කරන්න අමාරු. අපි නිකන් එකට වගේ එකට නෙමෙයි අපිට නිකන් හවසට වගේ හතරට වගේ පුළුවන්ද? ඕගලන්ට. පුළුවන් නේ. අපි ඒක කරලා මම හිතන් ඉන්නේ මේ Tute 11ත් පොඩ්ඩක් කරන්න කියලා බැලුවේ. Tute 11 වගේ activity based costing වල තියෙනවා definitely එන ටික මේ focus කරන්න බැලුවේ. ඉතින් කැමති නම් මට කරන්න පුළුවන්. ඕගලන්ට කැමති නම් මම දන්නේ නැහැ. දැන් discount effect එක කොහොමද මේක ගන්නෙ? මේක ගන්න විදිය දන්නවද? මේක අපි discount factor ගන්නේ කොහොමද? discount factor equal 1 divided by 1 plus r to the power n. හරිද? This is the discounting factor formula. හරිද? කොහොමද විතර කැල් එකේ අපි මේක ගන්නෙ? කැල් එකේ ඔයා ගහන්න දැන් කොහොමද year 0 වල 1යිනේ. ඒක තේරෙනවනේ year 0 වල 1යි මේ discounting factor මම එක වෙන කල එකක් දාන්න පොඩ්ඩක් ඉන්න. හොඳ කල එකක් කියන්න මට එන්නෙම නැහැ. year 0 වල 1යි. ඔව් මොන්නේ කත වාටද දෙන්නේ. year 0 වල 1යිනේ. තේරෙනවනේ. රතු පාට. ඒ ජරා පාට. ආදාන ශකීර නිල් පාට. year 0 මේ මොකද්ද මේ වෙන්නේ? Oh my god. මොකද්ද උනා? හරි. year 0 වල 1යිනේ. ඒක තේරෙනවනේ. year 0 වල එක ප්‍රශ්න නැහැ. but ඔයා කැල් එකේ මිටික් ගන්නේ කොහොමද? එක ගහන්න කැල් එකේ scientific කැල් එක ගහලා සමාන කිරීම ලකුණ ගහන්න. ඊට පස්සේ බෙදීම වරහණක් ඕපන් කළා 1 plus 0.12. මොකද 112යිනේ. ගහලා ගහන්න. ඒතකොට එනවා පළවෙනි අවුරුද්දේ 0.9යි 2යි 9යි. ඊට පස්සේ ආයෙ සමාන කිරීම 0.9 එනවා නේද? 7යි 9යි 7යි සමාන කිරීම 0.7යි 1යි 1යි 8 ආයෙ සමාන කිරීම 0.6යි 3යි 5. හරිද? 5යි 5 ආයෙ සමාන කිරීම 0.5යි 6යි 7යි 4 ආයෙ සමාන කිරීම 0.5යි 0.6යි 6 එනවා නේද? හරි. එන්නේ නැද්ද? නෑ හරි. දැන් present value එක ගන්න මේ ටික. ඉතින් මේක කොහොමද present value එක ගන්නෙ? මේකෙන් multiply කරනවා මේ.
මේක මේ ඩිස්කවුන්ටින් ෆැක්ටර් එකෙන් මල්ටිප්ලයි කරන්න. එතකොට එනවා මේ. මේකක් මම අරන් බලමු මේ year මේකේ year අපි තුමු year 4 එකේ this into this. එතකොට මේ ආන්සර් එක එනවා. මේ තේරෙනවද? හරිනේ? දැන් ඉතින් මේ චුට්ට එකතු කරලා අඩු කරලා ඔක්කොම කරාට පස්සේ අපිට NPV එනවා. NPV ගන්නෙ කොහොමද? මොකක්ද ඒ වෙන්නේ? NPV ගන්නෙ sum එක. මේ චුට්ට එකතුව. දැක්කද? NPV එනවා. හරිද? හරිද divide? හරි. හරිනේ. එහෙනම් මට මේක තමයි අද කියලා දෙන්න ඕනේ. අපි පොඩක් මට විනාඩියක් දෙන්න.